ආයුබෝවන් කිව්වා. මම මේ වීඩියෝ එක කරන්නේ මේ දැන් දවස් 6ක් මං දැන් හිතනවා දවස් 10කට විතර කලින් මාතරින් මූදු ගිය බෝට්ටුවක මේ මගේ පුතෙක් වෙන ඥාති වෙන පුතෙක් වෙන කෙනෙකුත් ගියා ඒකේ. මාළු අල්ලන බෝට්ටුවක ගිහිල්ලා අතුරුදහන් වුණා. අතුරුදහන් වෙලා ඒ කට්ටිය හොයාගන්න නැතුව හිටියා. කිසිම විස්තරයක් ඉතින් දේවාල වලට ගියා. එහෙම කරන්න පුළුවන් ද හැමදේම කරා. ඉතින් ඒ තැන් වලින් කිව්වා හම්බෙයි සුළි කුණාටුවකට අහු වෙලා කියලාත් කිව්වා. සමහර දේවල් වලින් කිව්වා මෙහෙම සුළි කුණාටුවකට අහු වෙලා වගේ කියලා කිව්වා. තොරතුරක් හම්බෙයි කියලා කිව්වා. ඇත්තට මේක සත්‍ය වුණා. දැන් අද තොරතුරක් ආවා මේ ඉන්දුනීසියාව බෝට්ටුව කුණාටුවකට අහු වෙලා පෙරළිලා ඒ කුඩ හතර දෙනෙක් කොහොමද හතර දෙනෙක් පහ දෙනෙක් ගියා. ගිය කට්ටිය ඉතින් දවස් 4ක් 5ක් පා වෙලා තියෙනවා කියන විදිහට ගිහිල්ලා ඊටත් වැඩි වෙන්න පුළුවන්. ඉන්දුනීසියාවෙන් නේවි එකෙන් මේ අරන් තියෙනවා කියලා ඒ කට්ටිය ඉස්පිරිතාලෙට බාර දීලා තියෙනවා කියලා. මේ ඉතින් ගොඩක් තුවාල වෙලා තියෙනවා. ඇඟේ ඇඳුම් නැතුව ඒ වතුර බොන්න නැතුව කාලයක් ඉඳලා මේ ලෙඩ වෙලා දෙන්නෙක් ගත්තට පස්සේ ගොඩ බිමට ගත්තට පස්සෙත් මේ දෙන්නෙක් මේ මැරිලා තියෙනවා කියලා කියනවා. ඒ වීඩියෝ එකක් හම්බෙලා තියෙනවා. තාම ඒ කට්ටිය ලංකාවට ගෙනාවේ නෑ. ඒ වීඩියෝ එක මං දාන්නම්කෝ. හරි. ඔයාලට බලන්න. Saya ada uang. Kapal Siok Dalam masih. Kapal Siok kami karangan 25 M. Sama si Jan. Tak ada diambil apa-apa. Tak ada diambil apa-apa. Nyawa kau selamat dah syukur. Udah, sok tahu lu lu. Wah, iya memang. Mari Kali. Tapi bikin oka menak begitu pula. Ini tengok suku. Kapal kami kamu kan babu kamu buat. Apa tak bulan awak? Alah. Alah, alah, alah. Aku meninggal. Amak lupa itu dah. Lemas, lemas. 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 Inilah orangnya. Lah ini Sri Lanka. Wahyu biarlah, lompat aja Wahyu. Masuk bantu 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 dewa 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 mulai. Eh, Wahyu. Wah, so tekong ini nggak ada lagi. Ya kan? Hilang lah. Tak ada tekong ini lagi. Entah kalau misalnya ada di dalamnya bisa jadi. Di dalam apa? Orang ini biasanya orang kota 8. 8 orang ini biasanya. Lepas. 8, Paling 7. kocok orang. Aku 2 trip juga Pak. Yang lain lepas. Kesian kali ini. Awak ini bikin video tapi entah apa. Ya apa dibilangnya. Belakang kita yuk. Ke sana weh. Ke sana. Eh. Orang Katolik gua. Apa itu? Siapa? Jadi macam mana pendapatnya, Bang? Ya beginilah perhatian pemerintah maunya begitu di para nelayan ini dibasmi segera masyarakat. Jangan nangis dulu. Mana? Sampai tunggu lalu. Nah, udah koyak-koyak. Kalau mas dia. Udah, ini sini aja. Minum, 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 minum. Jangan semua harus cangkir. Cangkir, cangkir, cangkir. Itu ada yang baik, baik, baik. Jangan banyak-banyak dulu. Jangan banyak-banyak dulu. Banyak, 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 baik, jangan kasih banyak. Woi, ayo. Sebentar, sebentar ya. Berapa kali tengok? Kali dia tak pakai celana kau video pun. Ada celana. Banyak, banyak. Biarin dulu, biarin dulu. Ya, ya. Jangan banyak, jangan banyak. Udah lah, orang ada lagi. Taruh HP lagi. එයාලා දැන් එයාලා අතුරුදහන් වෙන්න කලින් එයාලට ඉස්සරහින් බෝට්ටු දෙකක් ඇවිල්ලා තියෙනවා. ඒ බෝට්ටු දෙක එන්ජින් ටිකක් පවර්ෆුල් කියලා එයාලා අපි කලින් යන්නම් කියලා එයාලා ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. ඇවිල්ලා මගට එනකොට එයාලගේ බෝට්ටුවේ අර පිටිපස්සේ හිටපු බෝට්ටුවේ රේඩාර් එක පෙන්වන්න නැතුව ගිහිල්ලා. ඊට පස්සේ මොකක් හරි කරදරයක් වෙන්න ඇති රේඩාර් එකක් වැඩ කරන්නේ නැති ඒ කට්ටිය ආපහු හරවගෙන ගිහිල්ලා. හරවගෙන ගිහිල්ලා ඒ සීමාව බැලුවලු ඒ බෝට්ටුව තිබිලා නෑ. ඊට පස්සේ රේඩාරුත් වැඩ කරන්නේ නැතුව ගිහිල්ලා. මොකද එයාලා අන්තිම මොහොතේ කියලා තියෙනවා අපිට මෙහෙම තව බෝට්ටුවකින් වතුර වගේකුයි කෑම වගේකුයි දුන්නා. අපි දැන් මේ ගොඩ බිමට එන්න පිටත් වෙනවා කියලා පණිවිඩයක් දීලා තමයි අතුරුදහන් වුණේ. ඉතින් මේ බලන් හිටියා ඔය දැන් තමයි නාවික හමුදාවෙන් තොරතුරක් ලබා දීලා තියෙන්නේ. ඒ විස්තරය තමයි මේ වීඩියෝ එකේ තියෙන්නේ. හරි. එහෙනම් ජය වේවා.